ක්‍රිකට් ශ්‍රී ලංකා කණ්ඩායමේ ප්‍රබල ආරම්භක පිටිකරුවෙකු සහ කඩලු රකින ක්‍රීඩකයෙකු වන කුසල් ජරිත් පෙරේරා හට COVID-19 වෛරසය වැළඳී තිබෙන බව අප කවුරුත් දන්නා කරුණකි. මෙම හේතුව නිසා තව දින කිහිපයකින් ආරම්භ වීමට නියමිත වී තිබෙන ශ්‍රී ලංකා දකුණු අප්‍රිකා තරගාවලිය කුසල් ජරිත් පෙරේරා හට අහිමි වීමට වැඩි ඉඩකඩක් පවතින බවටයි වාර්තා වන්නේ. නමුත් යම් හේයකින් කුසල් ජනිත් පෙරේරා හට මෙම තරගාවලියට ක්‍රීඩා කිරීමට නොහැකි වුවොත් කණ්ඩායමට කඩලු රකින්නකු ලෙස එක්කර ගත යුත්තේ කවුද? නමුත් කුසල් පෙරේරාගේ අඩුව පිරවීමට දක්ෂ ආරම්භක පිටිකරුවකු මෙන්ම දක්ෂ කඩලු රකින ක්‍රීඩකයෙකු අවශ්‍යයි. මිනෝද් බානුක අවසන් වූ ඉන්දු ශ්‍රී ලංකා තරගාවලිය තුළදී ආරම්භක පිටිකරු ලෙස පැමිණ යම්කිසි මට්ටමකින් ලකුණු අතරට පැමිණ තිබෙනවා. ඔහු ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම වෙනුවෙන් එක් දින තරඟ හතරකට සහභාගී වී ලකුණු 106ක් රැස් කරගෙන තිබෙනවා. එහිදී ඔහු රැස් කරගෙන තිබෙන වැඩිම ලකුණු සංඛ්‍යාව වන්නේ ලකුණු 36කි. ඒ වගේම ඔහු ශ්‍රී ලංකා ජාතික කණ්ඩායම වෙනුවෙන් T20 තරඟ පහකට සහභාගී වී ඉනිම් හතරකට පමණක් ක්‍රීඩා කර ලකුණු 64ක් රැස් කරගෙන තිබෙනවා. එහිදී ඔහු ලබාගත් වැඩිම ලකුණු ප්‍රමාණය වන්නේ ලකුණු 36කි. කෙසේ නමුත් මිනෝත් බානුකගේ කඩුල්ල පිටුපස පන්දුව රැකීම ගැන බැලුවොත් අපි හැමෝම දැක්කා ඔහු කඩුල්ල පිටුපස ඔහුගේ වගකීම අකුරටම ඉෂ්ට කළ බවට. ඔහු ක්‍රීඩා කළ ඇති එක් දින තරඟ හතරේදී උඩ පන්දු 4ක්ද T20 ඉනිම් 4ේදී උඩ පන්දු 6ක්ද රැකගෙන තිබෙනවා. නමුත් මේ දිනවල පැවැත්වෙන SLC ලීග් තරගාවලියේදී ග්‍රේස් කණ්ඩායම නියෝජනය කරන මිනෝත් බානුක ඔහු ක්‍රීඩා කර ඇති තරඟ 4ේදීම ලබාගෙන ඇත්තේ ලකුණු 27ක් පමණි. එහිදී ඔහු ලබාගෙන ඇති වැඩිම ලකුණු සංඛ්‍යාව වන්නේ ලකුණු 21ක් පමණයි. ඒ වගේම ශ්‍රී ලංකා කණ්ඩායමේ හිටපු නායක දිනේෂ් චන්දිමාල් ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් එක් දින තරඟ 149කට සහභාගී වී එහිදී ඉනිම් 135ක් පමණ ක්‍රීඩා කර ලකුණු 3698ක් රැස් කරගෙන තිබෙනවා. එහිදී ඔහුගේ වැඩිම ලකුණු සංඛ්‍යාව වන්නේ ලකුණු 111කි. ඒ වගේම දිනේෂ් චන්දිමාල් ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් T20 තරඟ 57කට සහභාගී වී එහිදී ඉනිම් 50ක් පමණක් ක්‍රීඩා කර ලකුණු 868ක් රැස් කර තිබෙනවා. එහිදී ඔහුගේ වැඩිම ලකුණු සංඛ්‍යාව බවට පත් වූයේ ලකුණු 58කි. ඒ වගේම තමයි ඔහුගේ කඩුල පිටුපස වගකීම බැලුවොත් එක් දින තරඟවලදී උඩ පන්දු 59ක් සහ ස්ටම්ප් කිරීම් 8ක් සටහන් කර තිබෙනවා. ඒ වගේම ඔහු සහභාගී වූ T20 තරඟවලදී උඩ පන්දු 33ක් සහ ස්ටම්ප් කිරීම් 5ක් සටහන් කර තිබෙනවා. කෙසේ නමුත් පසුගියදා නිමා වූ ආමි කමාන්ඩර් ලීග් තරඟාවලියේදී සදන් වොරියර්ස් කණ්ඩායමේ නායකත්වය ලැබුවේ දිනේෂ් චන්දිමාල් විසින්ය. ඔහු සහභාගී වූ තරඟ 6ේදීම ලකුණු 201ක් රැස් කර ගැනීමට ඔහු සමත් වුණා. එහිදී ඔහුගේ වැඩිම ලකුණු සංඛ්‍යාව බවට පත් වූයේ නොදැවි රැස් කළ ලකුණු 79යි. ඒ වගේම තමයි මේ දිනවල පැවැත්වෙන SLC ලීග් තරගාවලියේ රෙක් කණ්ඩායමේ නායකත්වය දරන දිනේෂ් චන්දිමාල් සහභාගී වූ තරඟ 4ේදී ලකුණු 129ක් රැස් කිරීමට සමත් වුණා. එහිදී ඔහු රැස් කර වැඩිම ලකුණු සංඛ්‍යාව බවට පත් වූයේ ලකුණු 59කි. ඉතින් එළඹෙන දකුණු අප්‍රිකානු තරගාවලියට කුසල් පෙරේරා හට සහභාගී වීමට නොහැකි වුවහොත් ඒ වෙනුවට හොඳම ආදේශකය වන්නේ විනෝද් බානුකද දිනේෂ් චන්දිමාල්ද? ඔබගේ තේරීම කවුද? අපට කමෙන්ට් කරන්න. SLC ක්‍රිකට් YouTube channel subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. තවත් උණුසුම් පුවතකින් හමුවෙමු. ඔබට සුබ දවසක්.